ආයුබෝවන්, ඔබට සුබම සුබ උදෑසනක් කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ ගාඩන් එකේ අලුත් වීඩියෝ එකක් අරන් තමයි මං ඔයගොල්ලෝ ගාවට ආවේ අදත්. මේ බලන්නකෝ මේ තක්කාලි ගහේ ලස්සන. එක තක්කාලි ගහයි. හැම තැනම ගෙඩි. පරිසරයේ තියෙන සුන්දරත්වය කොතරම්ද කියලා මේවායින් තේරෙනවා. කවදාවත් ගහක් කොළක් විනාශ කරන්න එපා. ගහ කොළ කියන්නේ ජීවය. මේ තියෙන්නේ සූර්යකාන්ත ගහක්. තාම හොඳට හැදීගෙන එනවා, මල් නම් නෑ. මේ කැනාස් හරිම ලස්සනයි මගේ ගෙවත්ත. ඊළඟට මේ මගේ බණ්ඩක ගස් ටික. බලන්නකො මල් පූදිලා තියෙන්නේ. හරිම ලස්සනයි නේද? මෙන්න මේ බලන්න එකම එක බටු ගහයි තියෙන්නේ. දැන් අපිට මාස ගාණක් කන්න දුන්නා බටු ගෙඩි වලින් පෝෂණය කරලා. හැබැයි මං ගස් කොළන් වලට හරි ආදරේ. මං ගස් කොළන් එක්ක කතා කරනවා. මං ගස් කොළන්ට පුදුම ආදරයක් තියෙන්නේ. මේ බලන්නකො ලස්සන. ආයෙ මං පෙන්නන්නම් මගේ අලුත් මිතුරන් ටික. මේ තියෙන්නේ කොච්චි. දැන් පීදිලා තියෙන්නේ හැම ගහක්ම. කොච්චි ගස් 20ක් තියෙනවා. මේ බලන්න කරල්. කරල් වලින් බර වෙලා තියෙන හැම ගස් ගහක්ම හරිමම ලස්සනයි. කෙහෙල් ගස් හැම ගහක්ම පුවක් ගස් හැම ගහක්ම මම වවාගෙන ඉන්නවා. මං ගස් කොළන් වලට පුදුමාකාර විදියට ආදරය කරනවා. මේ විශ්වයටම ආදරය කරනවා. අපිට ඉතුරු වෙන්නේ අන්තිමට ඒ ටික තමයි. කොච්චර මිනිස්සුන්ට ආදරය කරත් මිනිස්සු කෙළෙහිගුණ සලකන ප්‍රමාණය අද අඩුයි. ගහ කොළන් වලට සත්තුන්ට සැලකුවොත් බොහොම ආදරය කරනවා වුණා අපිට. එහෙනම් ආයෙ ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඔබට සුබ සතියක්.